අයිබෝන් කියලා පිළිගන්නවා අදත් ඔගොල්ලෝ සියලු දෙනාම Chami Methods YouTube channel එකට. ඉතින් ගොඩක් දවසකින් තමයි වීඩියෝ එකක් ආයෙත් ගේන්න පුළුවන් උනේ. මොකද පහුගිය ටිකේ ගොඩක් බිසි වුණා. හරි කොහොම හරි වැඩි කතා නැතුව මම ඉක්මනට යන්නම් ආපු කාරණාවට. ඔගොල්ලෝ Fiverr කරත් YouTube කරත් blogging කරත් editing ඔය මොනවා හරි මොන දේ කරත් online සල්ලි හම්බ කරන්න ඔයගොල්ලන්ට ගොඩාක් වෙලාවට අනිවාර්යයෙන්ම මේ හැම කෙනෙක්ටම වගේ ඕන වෙනවා tools. SEM brush වෙන්න පුළුවන්, නැත්නම් keyword tools වෙන්න පුළුවන්, මොනවා හරි Canva එක වෙන්න පුළුවන්, Grammarly එක වෙන්න පුළුවන්. ඔය වගේ ගොඩාක් tools ඕන වෙනවා. ඉතින් මේ tools වල prices ගත්තොත් එහෙම අපිට දරා ගන්න අමාරු prices තමයි තියෙන්නේ. monthly subscription එකකුත් $100 range එකේ වගේ තියෙනවා. ඉතින් ඒ වගේ ලොකු ගණන් වල subscriptions කොහොමද කට්ටිය අඩුවට අරගෙන වැඩේ ගොඩ දාගන්නේ කොහොමද කියලා තමයි අද මම මේකෙදි කතා කරන්නේ. මේ method එක ඔයගොල්ලෝ දන්න කෙනෙක් නම් මේක බලන්න අවශ්‍ය නැහැ. නොදන්න කෙනෙක්ට තමයි මම මේක කියලා දෙන්නේ. මේක වීඩියෝ එක පොඩ්ඩක් බලන්න, හරියට ඉවර වෙනකම් බලන්න. මේකෙදි තියෙන මොනවද තියෙන මේ advantages කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. හරි, මම ගිහිල්ලා පෙන්නන්න site එකට. SEO tool අඩ්ඩා කියලා මෙන්න මේ විදිහට සර්ච් කරගත්තට පස්සේ මේක ඉන්දියන් සයිට් එකක්. මෙතනට ගියාට පස්සේ ඔයගොල්ලන්ට එයි මෙන්න මේ විදිහට your email ID කියලා email එක දෙන්න එයි. මෙතනින් sign up වෙන්න. අපි email එක දීලා තමයි sign up වෙන්න ඕන. මම sign up වෙන්නම් දැන්. මම මේ විදියට ඊමේල් එක දීලා sign up button එක ක්ලික් කරනවා. ඊට පස්සේ මගේ first name last name මේ විස්තර ටික අහනවා. පාස්වර්ඩ් එකකුත් මම දාගන්නවා මේ විදියට. ඊට පස්සේ මෙතන පර්පස් එක අහනවා. මේකට මම දාන්නම් personal use කියලා. හරි, මේ විදියට මම විස්තර ටික දාගත්තා. ඊට පස්සේ මම sign up කියන බටන් එක ක්ලික් කරනවා. හරි, ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ඔයගොල්ලෝ එන්නේ. මෙතනින් ඔයගොල්ලන්ට මෙන්න මේ verify email කියන එක දුන්නට පස්සේ විනාඩි 5ක් ඇතුළත අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට වෙරිෆිකේෂන් මේල් එකක් එයි. මම දැන් මේක වෙරිෆයි ඊමේල් කියන එක ක්ලික් කරනවා. හරි, ඊට පස්සේ අපි යමු දැන් Gmail එක පැත්තට. හරි, මේ විදිහට මට ඊමේල් එකක් ඇවිල්ලා තියෙනවා. SEO tool අඩ්ඩා එකකින් ඇවිල්ලා තියෙනවා. මෙතන click here to verify කියලා ඇවිල්ලා ඇති ඔයගොල්ලන්ට. මෙතනට ගියාට පස්සේ අපිට ඩෑෂ්බෝඩ් එකට යන්න පුළුවන්. හරි, ඉතින් මෙන්න මේ විදිහට එනවා. ඊට පස්සේ email successfully verified කියලා එනවා. ඊට පස්සේ ඩෑෂ්බෝඩ් කියලා යට තියෙනවා ටැබ් එකක්. එතනට යන්න. හරි, එතනට ගියාට පස්සේ මෙන්න මේ විදිහට ඇවිල්ලා ඇති ඔයගලන්ට ඔයගලන්ගේ මොබයිල් නම්බර් එක මේ විදිහට first name last name ඇති. මෙතන පොඩි විස්තරයක් දාන්න කියනවා purpose එක. මේකට මොනවා හරි ඔයගොල්ලෝ දාන්න එහෙම ප්‍රශ්නයක් නැහැ. මේක අකුරක් දෙකක් වචනයක් දෙකක් දාන්න තු ටිකක් දිගට මේක දාන්න ඕනේ. මම දාන්නම් දැනට මොනවා හරි මම ඔන්න ඔය වගේ එකක් පොඩ්ඩක් දාගන්නවා. ඒක එච්චර ලොකු ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලන්ට කැමති එකක් ගැලපෙන එකක් දාගන්න. ඊට පස්සේ මෙතන මේගොල්ලන්ගේ මේ details මම correct කියන එකට agree වෙනවා. ඊට පස්සේ මේගොල්ලන්ගේ මේ තියෙනවා තවයි enter my personal details මේවත් ප්‍රශ්නයක් නැහැ කියලා මෙතනත් agree වෙනවා. ඊට පස්සේ submit කියන එක දෙන්න තියෙන්නේ. හරි, ඊට පස්සේ ඔන්න ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ tools ඇවිල්ලා තියෙනවා. ගොඩාක් මෙතන පෙන්නනවා. මේකෙදි ගොඩාක් වාසිදායක එක තමයි මෙන්න මේ buy combo mini කියලා තියෙන එක. මේක ඔයගොල්ලන්ට පේනවා ඉන්දියන් රුපියල් වලින් රුපියල් 599යි මේක වෙන්නේ. හරි, අපි ඒ කීයක් වෙනවද කියලාත් බලමු දැන්. මම එකත් පෙන්නලා යන්නම්.
INR to LKR කීයද අපිට 599යි වෙන්නේ. මේක අපි 599ක් දාලා බලුවා රුපියල් 2337ක් වෙනවා මේ ටූල් සෙට් එක. එතකොට මම ඔයගලන්ට පෙන්නන්නම් මේ ටූල් ටික. ඔයගොල්ලෝ බලන්න මේක 2000 ගානට ඇත්තටම ලාභයිද කියලා. හරි. මෙතන buy combo mini කියන එකට මම ගිහිල්ලා පෙන්නන්නම්. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට තියෙනවා මේක ඔයගලන්ට දවස් 180ට මේ කැමති විදිහට ගන්න පුළුවන්. ඒගොල්ලෝ එහෙම වැඩිපුර ගන්නකොට පොඩි බෝනස් එකකුත් මේ විදිහට දෙනවා. මෙතන මම 1 month එක ඔයගලන්ට පෙන්නන්නම්. මෙතන visit here කියන එකට ගියාට පස්සේ අපිට පෙන්නනවා අපිට දෙන tools ටික. හරි. ඔන්න ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට tools දෙනවා අපිට කීයක්ද 24ක්. ඉතින් මේ වගේ හොඳම සුපිරිම tools 24ක් අරගන්න පුළුවන්. නිකමට මම ඔයගලන්ට ගිහිල්ලා පෙන්නන්නම් මෙන්න මේක. දැන් අපි උදාහරණයක් විදිහට SEM rush එක ගත්තොත් pro එක මේගොල්ලෝ දෙන්නේ මේ ගානට දෙනවා මාසයක්. අපි බලමු මේකේ subscription එක අපි site එකෙන් ගන්න ගියොත් කීයක් වෙනවද කියලා. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේකේ SEM rush එකේ pro එක $129ක් වෙනවා monthly subscription එක. ඉතින් ඒක ඕගොල්ලන්ට හම්බෙන්නේ මෙන්න මේ රුපියල් 2000 ගානට තමයි මේ ඔක්කොම හම්බෙන්නේ. ඒතකොට මේකට අය වෙලා තියෙන්නේ රුපියල් ඉන්දියන් රුපියල් වලින් රුපියල් 25යි. හරිද? ඉතින් පොඩි ගානක් තමයි යන්නේ. ඒ වගේම මේකේ තව තියෙනවා මේ මොස් එකේ එහෙම ලොකු ගානක් වෙනවා. අපි මොස් එකත් මම ඔයගොල්ලන්ට මේක පෙන්නන්නම් ආපු වෙලේ මේ තව ගොඩක් මේකේ tools තියෙනවා. මේවත් ලොකු ගණන් වල tools තමයි. මේ වගේ අඩුවට හම්බෙන්නේ. ඉතින් ගොඩාක් කට්ටිය බ්ලොගින් හරි මොනවා හරි ස්ටාර්ට්අප් එකක් ගන්නකොට මේ වගේ ටූල් එකක් පාවිච්චි කරලා අඩු කොස්ට් එකකින් මොකද මේවයි දෙන ඒ කියන්නේ දැන් මේ SME rush එකේ සහ මේ තියෙන සියලුම tools වල අපිට දෙන සර්විස් එකේ මුකුත් අඩුවක් නැහැ. ඔක්කොම 100%ක්ම same. එහෙම ප්‍රශ්නයක් නැහැ. මෙතනින් කෙලින්ම site එකෙන් ගත්තත් එකයි මෙතනින් ගත්තත් එකයි. මම මොස් එකෙත් පෙන්නන්නම් ඔයගලන්ට. මොස් එකේ ගත්තත් අපිට ස්ටෑන්ඩඩ් පැකේජ් එකත් $99ක් වෙනවා. ඒ කියන්නේ ලංකාවේ සල්ලි වලින් ආසන්න වශයෙන් රුපියල් 30000කට එහා මුදලක් වෙනවා මේක විතරක් ගන්න ගියොත්. ඉතින් මේ ඔක්කොම tools ටික රුපියල් 2000 ගානකට ගන්න පුළුවන් මෙන්න මේ site එකේ. මේක මේ ප්‍රොමෝෂන් එකක් මුකුත් නෙවෙයි. ඇත්තටම මමත් මේක පාවිච්චි කරන tool එකක් මම මේ කිව්වේ. මේක මං විතරක් නෙවෙයි ගොඩාක් මේක පාවිච්චි කරනවා කට්ටිය. ඔය විශේෂයෙන්ම බ්ලොගින් කරන අය. එතකොට මේ එඩිටිං වලට ඒවට මේවට ගන්න අය විශේෂයෙන්ම SEO වලට එහෙම මේකේ මේ tools ගොඩාක් තියෙනවා. ගොඩාක් වටින ප්‍රීමියම් tools තියෙනවා. Grammarly එකේ මේවත් තියෙනවා. ඉතින් මෙන්න මේකෙන් ගන්න පුළුවන්. මේකේ මම ගන්න විදිහත් දැන් අන්තිමට පෙන්නන්නම්. මෙතන මම payment එක කරන තැනට යනකම් පෙන්නන්නම්. මෙතන pay now කියලා තියෙනවා. මෙතනට ගියා. ඊට පස්සේ ඔයගොල්ලන්ට payment methods කීපයක් එනවා. මෙතනින් credit debit credit card කියන එක දීලා pay now කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන පෙන්වනවා මේ විදිහට මේ stripes කියලා තියෙන ඒගොල්ලෝගේ payment gateway එක. මෙතන ඔයගොල්ලන්ට card එකෙන් pay කරන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. මෙතන pay now කියන එක දෙන්න. දුන්නාට පස්සේ ඔයගොල්ලෝ direct වෙනවා payment page එකට. මෙතන ඉතින් ඔයගොල්ලෝගේ සාමාන්‍ය විදිහට card information දාලා payment එක දෙන්න. මම හැමදාම කලින් වීඩියෝ එකකත් කිව්වා වගේ මේකට ඔයගොල්ලන්ගේ සල්ලි තියෙන සාමාන්‍ය cards මේවට දෙන්න එපා. මේවට තියා ලංකාවේ සයිට් එකකටවත් රීලෝඩ් එකක් දාගන්නවත් දාන්න එපා කියන එක තමයි මම කියන්නේ. මොකද කාඩින් කරන අය එක එක ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒ නිසා මොකක් හරි වෙබ් කාඩ් එකක් හරි මොකක් හරි මේකට වෙනම ඔයා ඉන්ටර්නෙට් වල පේමන්ට් කරගන්න. ඒ කියන්නේ පේමන්ට්ස් ට්‍රාන්සැක්ෂන් වලට වෙනම කාඩ් එකක් තියාන්න. ඒ කාඩ් එක මෙතනට දීලා පේ කරපු ගමන් ඔයගලන්ට මේ ටූල් එකේ ඇක්සස් හම්බ වෙනවා. හරි. ඉතින් ඔන්න අලුත් දෙයක් මේක දන්න තියට ගොඩක් අලුත් දෙයක් වෙන්නේ නැති රුපියල් 2000 ගානකට ලක්ෂ ගානක ටූල්ස්. ඇත්තටම කිව්වොත් මේ ටූල්ස් සෙට් එක ඔයගොල්ලෝ වෙන වෙනම ගන්න ගියොත් ලක්ෂකට වැඩිය යනවා මාසෙකට ගත්තොත්. ඉතින් මේ විදිහට තමයි හැමෝම ගොඩක් අය මේක ස්ටාර්ට්අප් එකක් ගන්න. ඉතින් ඕගොල්ලොන්ටත් අවශ්‍ය වුණොත් මේ ටූල්ස් ගන්න මේ විදිහට ස්ටාර්ට්අප් එකක් ගන්න කියලා තමයි කියන්න තියෙන්නේ. හරි. ඉතින් අද ගෙනාපු වීඩියෝ එක පොඩ්ඩක් ෂෝට් වීඩියෝ එකක්. හැබැයි ගොඩාක් වටිනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ගොඩක් අය වැඩේ කරගෙන යන්නේ. එහෙනම් ඔන්න අද කියලා දීපු මෙතඩ් එක මම හිතනවා ඔයගොල්ලන්ට ගොඩාක් වැදගත් වෙයි කියලා.
ඉස්සරහට මේ දේවල් කරගෙන යනකොට ඔයගලන්ටත් මේ ටූල්ස් වල අවශ්‍යතාවය එයි. එතකොට මේ ක්‍රමේ පාවිච්චි කරලා වැඩේ කරගෙන යන්න පුළුවන්. හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකත් එක්ක පුළුවන් ඉක්මනට අපි සම්බන්ධ වෙමු. තව ගොඩක් ಜಾති තියෙන ඔළුවේ අනිවාර්යයෙන්ම ඉස්සරහට අරගෙන එනවා මේ වගේම වටින වැදගත් වීඩියෝ සෙට් එකක්. හරි. එහෙනම් හැමෝටම ජය වේවා. ඊළඟ වීඩියෝ එකත් එක්ක අපි හැකි ඉක්මනින් සම්බන්ධ වෙමු.